අද මගේ බුදුරජාණන් වහන්සේ වැඩ හිටියා නම්, අර මට ඒක මතක් වුණේ, ඒක හරි ඒ වචනේ. හිමි දෙසූ බණ අසා ඇතිමුත් ඇසූ ඒ හිමිගේ හඬින් නොව. අද අපි බුදු බණ අහනවා තමයි, ඒ හඬින් නෙවෙයි. එකම බණ කියන කෙනාගේ හඬ අනුවත් වෙනස් වෙනවනේ. ඒ බ්‍රහ්මස්වරයෙන් කරුණාව මුසු වුණ, දයාව මුසු වුණ නව ලෝකෝත්තර ශ්‍රී සද්ධර්මයේ තථාගත දස බල සිව් විශාරද ඥානය මොහු වෙලා බුදු කෙනෙක් දහම් දෙසද්දී ඒ විදු මිනිසුන්ගේ දුක් ගිනි ගෙවි ගෙවි ගියා, නිවි නිවි ගියා. ඕනේ නම් ඔයාලට කරදර නැති වෙන්න බුදුරජාණන් වහන්සේම සරණ යන්න. ඒ ප්‍රණීතම වචනය කරගන්න බුද්ධං සරණං ගච්ඡාමි කියන එක. ඒ ශ්‍රී සද්ධර්මයේ සරණ යන්න ප්‍රණීතම වචනයක් කරගන්න ධම්මං සරණං ගච්ඡාමි කියන. ප්‍රණීතම වචනය කරගන්න සංඝං සරණං ගච්ඡාමි කියන. අපේ ලොකු ස්වාමීන් වහන්සේගේ සංසාරේ යම්කිසි මොකද්ද දෙයක් නිසා වෙන්න ඇති. මට ඒවා විස්තර කරන්න තේරෙන්නේ නෑ. ලොකු ස්වාමීන් වහන්සේ හිමාලේ වැඩලා අවුරුදු ගණනක් ඒ සාධුවරුත් එක්ක ඉන්නකොට දවසක් හිතිලා තියෙනවා. හැම තැනම භජන් හඬ ඇහෙනවා. දෙවියන්ට කරන ස්තුති පූජාවල භජන් හඬ ඇහෙනවා. අනේ මට බුද්ධං සරණං ගච්ඡාමි කියන එක ඇහෙන්නේ නෑ නේ කියලා. ලොකු ස්වාමීන් වහන්සේ බුද්ධං සරණං ගච්ඡාමි කියන වචනයට ආස කළා. ධම්මං සරණං ගච්ඡාමි කියන වචනයට ආස කළා. සංඝං සරණං ගච්ඡාමි කියන වචනයට ආස කළා. ඉස්සර අපි අසපුවට ඉස්සෙල්ලාම එනකොට ඔය දහම් වැඩසටහන් තියෙන කාලේ ඉස්සර මෙහෙම හේවිසි වෙස් නැටුම් නෙවෙයි තිබ්බේ. අර ඉන්දියාවේ බුද්ධං සරණං ගච්ඡාමි කියලා මතකයිද? ආය එතනින් එනකොට අවුවක ඉඳලා AC එකක් ඇතුළට එන්නේ. AC room එකට එනවා වගේ නිවීගෙනමයි එන්නේ. බුද්ධං සරණං ගච්ඡාමි කියන වචනේ. ආසයි. ඒ බුදුරජාණන් වහන්සේ ළඟ තමයි නිවීම තියෙන්නේ. ඔයාලා අපිත් ආශිර්වාද කරනවා නේද ඔයාලට දුක් කරදර නැති වෙන්න කියලා. අනේ මොන බොරුද පින්වතුනි, එහෙම නැති වෙන්නේ නෑ. ඇත්ත කතාව දුක් කරදර නැති වෙන්නේ නෑ. උපන් සත්වයාට දුක් කරදර උරුමයි. හේතුව මක් නිසාද යත් අපේ කර්මය විතරක් නෙවෙයි, අපි අනුන්ගේ කර්මත් කරගහනවා. ඔයා බැන්දා කියන්නේ මහත්තයාගේ කර්මයට ඔයා කරගැහුවා. එතකොට මහත්තයාට රසට කණ්ඩ උවමනාව පින තියෙනවා නම් ඔයා උයන කෑම රස වෙයි. මහත්තයාට රසට කන්න පින නැත්තම් ඔයා උයන කෑම දිය රහ වෙයි. කරන්න දෙයක් නෑ. එයාගේ කර්මයට කරගහලා. ඔයා සංසාරේ අනිත් අයට සැරට පරුසට කතා කරලා නම් ඔයාට කර්මානුරූපව හිමි වෙනවා. කනට මිහිරි වචන ඇහෙන්නේ නෑ. කොච්චර හොඳට ඉඳලා යාළු වෙලා බැන්දට පස්සේ මනුස්සයා සැරයි. මිහිරි වචන අහන්න පින නෑ. ආදරේ ලබන්න පින නෑ. හැබැයි ඕවා පින නෑ කියලා නිවනට පින නැති වෙන්න විදිහකුත් නෑ. ඒක හැංගිලා ඇති. අර අහිංසක බ්‍රාහ්මණයාට ගෑණිගෙන් කියලා සැනසීමක් ලැබුණේ නෑ. දරුවන්ගෙන් කියලා ප්‍රියමනාප දේ ලැබුණේ නෑ. බත් කටෙන්වත් ප්‍රියමනාප බව ලැබුණේ නෑ. නිදා ගන්න පැදුරෙන්වත් සැපේ හම්බ වුණේ නෑ. ඇස් දෙක ඇරලා උදේ බලනකොටවත් සැපයක් ලැබුණේ නෑ. අද අඩුම කාලේ උදේ නැගිට්ට ගමන් අද කාලේ කොල්ලෙක් ෆෝන් එක බලන සැපේවත් ඒ බ්‍රාහ්මණයාට නෑ. හැබැයි උඹලට තියෙන ඔය සැපේ නැති වුණාට නිවන් දකින සැපේ තිබ්බා දරුවනේ ඒ බ්‍රාහ්මණයාට. සසරින් එතරට වැඩියා. මං මේ කියන්නේ මෙච්චරයි. අපි පුරුදු වෙමු ටිකක් දරා ගන්න. අමාරුයි. දරා ගන්න ඒ වුණාට උත්සාහ කරමු.